ජීවිතේ පාඩුවේ ගමනක් යන කාන්තාවක් වෙන්න. අවශ්‍යම වෙලාවෙදි පමණක් කතා කරන කෙනෙක් වෙන්න. තව කෙනෙක් විවේචනය නොකර පාඩුවේ ජීවත් වෙන කෙනෙක් වෙන්න. අරමුණක් තියාගන්න ජීවිතේ. ඔයා විතරක් දන්න හීනයක් දකින්න. අරයා අරන් දෙයි මෙයා අරන් දෙයි නෙවෙයි. ඔයාට ඕනි දේ ඔයා ගන්න තැනට ස්ථාවරයක් හදාගන්න. හැම දේම ලිමිට් එකක් ඇතුව ජීවිතේ කරන්න. මොකද විඳින්න පුළුවන් ජීවිතේ විඳවන්න ඕනේ නෑනේ මේ ටික කාලෙට. ආදරණීයන්ට ජීවිතේ පළමු තැන දෙන්න. කෙනෙක්ට ඔබව අවශ්‍යම මොහොතේ ඒ කෙනා මග නොහැර ඒ කෙනා එක්ක ඉන්න තරම් කාරුණික වෙන්න. කියන්න ඕනි දේ කෙලින් කියන්න පුළුවන් කොන්ද පණ තියෙන නිහතමානී ගැහැණියක් වෙන්න. අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි නෙමෙයි. තමන්ට ගැලපෙන හොඳ දේ විතරක් කරන්න. නොගැලපෙන මිනිස්සු අත්හරින්න. ජීවිතේ වැදගත්ම අය විතරක් ජීවිතේ තියාගන්න. සල්ලි, තත්ත්වෙ, තරාතිරම බලලා මිනිස්සු ජීවිතේ තියාගන්නව නම් මෙන්න වැන්දා. ජීවිතේ තනියෙන් ඉන්න. හොඳම කෙනා නෙවෙයි. මනුස්සයින්ට අමතක නොවන ආදරණීය.